මේක නම් දඩිබිඩි වීඩියෝ එකක්. මම ගත්තු බඩු ටිකක් ස්ට්‍රෝබෙරි ෆේස් වොෂ් එකක්. දුවටයි මටයි දෙන්නටම එක වගේ රතු පාටින් මං සෙරප්පු ජෝඩු දෙකක් ගත්තා. මිල ගැන කියනවා නම් ගොඩක් අඩුයි. මම ගත්තේ මීරිගම ධම්මිකා ටෙක්ස්ට් කියන ෂොප් එකෙන්. 1345ක් වුණා දුවගේ දෙක. මට ගත්ත දෙක වුණා 1395ක්. ඒ වගේම දුවට තව ඩයිනෝ ඉන්න ස්ලිපර්ස් දෙකකුත් ගත්තා. එයාට සර්ප්‍රයිස් එකට බර්ත්ඩේ එකට දෙන්න හිතලා. මං ඉතින් හදිස්සියට මේ වගේ දේවල් හම් වෙනකොට චුටි දේවල් එකතු කරලා තියාගන්නවා දුවට බර්ත්ඩේ එකට දෙන්න. මාස්ක්ස් පැකට් එකක්. ඊට පස්සේ මෙන්න මේ ලස්සන රැපින් පේපර් එක කොටේජ් ස්ටයිල් එකට පොඩ්ඩක් හුරුයි. ඊට පස්සේ මට හම්බුණා ගොඩක් අඩුවට ටී-ෂර්ට් එකක්. මේක 495ක් වුණේ. ඊට පස්සේ මෙන්න මේ නිල් පාට කොටු බෑග් එක. මේකට පුළුවන් ලන්ච් බොක්ස් එකක් දාගෙන යන්න. ඉතින් මල් ළඟ තව බෑග්ස් දෙක තුනක් තියෙනවා. හදිස්සියට දකින සමහර දේවල් අවශ්‍ය වෙනවයි කියලා හිතෙන වෙලාවට ඉතින් මම මෙහෙම අරන් තියාගන්නවා. ඉතින් අද ජූලි මාසේ 21 වෙනිදා ගිහින් එන්නම්.